අයිබෝන් ඔබ සියලුම දෙනාට අද දවසේදී මා ඔබ සමග මුණ ගැසෙනව ලන්ඩන් එක්සෙල් ශ්‍රවණාගාරයේ අසල අද දවසේදී මෙම ස්ථානයේ තාමත්ම සුවිශේෂී කටයුත්තක් සිද්ධ වෙනවා ඒ තමයි හොටෙල්ම්පියා 2012 තරගාවලියෙන් ජයග්‍රහණය ලැබුවන්ට තිළිණ සහ සහතික පත් ප්‍රදාන උත්සවය මේ තරගාවලිය ගැන යමක් සඳහන් කරනවා නම් විශේෂයෙන්ම හෝටල් ශාස්ත්‍රය වගේම ආහාර පාන සංගා ශාස්ත්‍රයේ විවිධ ඉස්සව් ඔස්සේ ඔවුන්ගේ නව ප්‍රවණතා නව දක්ෂතා කටයුතු ගැන සොයා බලා ඔවුන් දිරි දෙන්නට ඔවුන්ට සම්මාන සහ තිළිණ ප්‍රදාන උත්සවය මේ අන්තර්ජාතික මහා තරගාවලියට මයිතන තරගකරුවන් 800කට අධික ප්‍රමාණයක් සම්බන්ධ වෙලා ජයග්‍රහණය ලබාගත් වාසනාවන්තයන් සහ වාසනාවන්තයන් තමයි තවසිළු මොහොතකින් මේ ස්ථානයේදී තිළිණ සහතික ලබා ගන්නේ. බොහොම සන්තෝෂයි කියන ආඩම්බරයෙන් ශ්‍රී ලාංකිකයින් කීප දෙනෙකුත් මේ තරගාවලියට සම්බන්ධ වෙලා ඔවුන් රණින් සහ විවිධ ඉසව් ඔස්සේ ජයග්‍රහණය ලබාගෙන තිබෙනවා. ඉතින් එවන් වූ පරිසරයක මේ ශාලාව තුළ සිදුවෙන්න අවසිරි අසිරි යුද ගන්නට අපි දැන් යන්න සූදානම් වෙනවා. අද දවස 2012 මාර්තු මාස පළමු වන සිකුරාදා එන්න අප සමග එක්සෙල් ශ්‍රවණාගාරයට හොටෙලිම්පියා තරගමාලාවේ අද දවසේදී මේ ත්‍යාග ප්‍රදාන උත්සවය සිද්ධ වෙනවා. එතකොට අපි මුලින් කිව්වා වගේ මේ පසුපසින් වේදිකාවේ තමයි ත්‍යාග ප්‍රදාන උත්සවය දෙන්න සූදානම් කරලා තියෙන්නේ. බොහොම ආඩම්බරයි කියන්නට මේ එක්සත් රාජධානී විසින් ආව ශ්‍රී ලාංකික පිරිසකුත් මේකට සම්බන්ධ වෙලා රණින් ඔවුන් ජයග්‍රහණය ලබා දෙනවා, රණින් පිටු ලබා දෙනවා. ඉතින් ඒ නිසා ඒ අපේ රටේ ආඩම්බරයක්, ඒ වගේම අපි හැමෝටම සතුටු වෙන කාරණාවක්. ඔවුන්ගේ නිර්මාණත් අපි දැක බලා ගත්තා. තව තවත් අපි ඔවුන් එක්ක කතා කරන්න සූදානම් වෙනවා මේ තරගමාලාව ගැන. ඒ නිසා අප සමග සම්බන්ධ වෙන්න මේ ත්‍යාග ප්‍රදාන උත්සවය එක්ක අපි බලමු ඔවුන් සමග කතා බහ කරලා කොහොමද ඔවුන්ගේ අදහස් ඔවුන්ට දැනෙන දේ මොකක්ද කියන එක ඔබ සමග බෙදා හදා ගමු. Now we have a special guest who is the salon director of this competition, that is Peter Griffin. So good afternoon. Good afternoon, Chief. So can you just explain us about this competition? Yeah, this competition is held every 2 years in London. It's a show called Hotelympia, and there's an international salon here called International Salon Culinaire de Londres. We have somewhere between 800 and 1,000 competitors competing over 5 days of the show. And these competitors compete in 3 features. One is called Display Salon, one is called Apparat de Chefs, and one is called Live Theatre. You see a very high standard of competitors come along to London, and excuse me, we also see some wonderful craft skills by many, many chefs, both in the UK and from abroad. Okay, so this year, how many competitors participate? Somewhere this year, we're between probably 800 to 900 competitors over the 5 days. Okay, so happy to say so we have some Sri Lankan competitors as well who won the gold winners. So what do you think about that? Well, I'm very pleased that we have some competitors from Sri Lanka. The puller here that's won gold in the works in fact. It's an excellent piece, you can see, if the camera can catch it behind me. The puller's done an excellent job. It is a gold medal game from last year, he's won gold again this year. We took the British Culinary Federation took the puller out to Luxembourg with the English national culinary team, and he took gold in works in fact out there as well. So he's proved his ability and his skills. He's done an excellent job. 3 gold medals in the last 3 entries, so that's superb. Okay, so what are you trying to achieve? What we're trying to achieve is, we're trying to set a standard
with chefs that come along and all walks of industry to come along and see the standards today and the ability and the culinary skills of chefs that are employed in the hospitality industry. And that's why we offer a good cross-section of competitions from both the statics, which is displayed as we see here, that's where the exhibits are produced in the workplace and brought in to be judged. And then the other two features, as I said, La Parade de Chefs and live theatre, that's where the chefs come and compete live in front of the judges. Okay, sir, thank you very much. Thank you very much. අද දවසේදී මේ තරඟයට දින පහක් පුරා පැවති තරඟයට සම්බන්ධ වෙලා රණින් පිදුම් ලැබූ ශ්‍රී ලාංකිකයෙක් ඉන්නවා මම සමග. ඉතින් අපි ආසයි දැන හඳුනා ගන්න මේ තමයි විපුල අතුකරල අයිබෝන් විපුල. අයිබෝන් ආසිරි. හොඳයි කියන බලන්න මේ තරඟ මාලාවට ඔබ සහභාගී වෙන්නේ කොහොමද ඔබ කී වෙන වතාවරණ සම්බන්ධ වෙන්නේ කියන එකේ සහභාගී වෙන්නේ මේ දෙවෙනි පාරම සහභාගී මම 2010 මං ආවා මේ තරඟ පළවෙනි පාර. මම ඒ පාර දෙන්න ගෝල් මෙඩල් දෙකකුයි සිල්වයකුයි ඒ අවුරුද්දෙම තිබ්බා වර්ල්ඩ් කප් එක තිබ්බා වර්ල්ඩ් කප් තරඟ මේක මේ ලක්සම්බර්ග් වල මම ඒත් දෙන්න අපව ගෝල් මෙඩල් එකක් මම මේ ටීම් ඇත් එක ගිය බ්‍රිටිෂ් ටීම් ඇත් එක බර්මින් හම් වල ඒක තමයි ගෝල් මෙඩල් එකක් දෙන්න ඒකට පස්සේ තමයි මේ කම්පිටිෂන් එක තිබ්බේ මේ අවුරුද්දේ මගන්නේ මේ තරංගය අවුරුදු දෙකකට පාරක් තමයි මම ගන්න 2010 තුන 2012 මේ වසර ඔබ රණින් ජයග්‍රහණය ලැබලා තියෙනවා කියන බලන්න මේ නිර්මාණය ගැන මේ නිර්මාණය මම හදුවා මේ රටට පෙළමෙන කතාවක් මේ කතාවේදම රෙඩ් රයිඩින් හුඩ් කියන කතාවක් මෙතන සිංහලෙන් කිව්වොත් රතු හැට්ටකාරය කියලා කියන්නේ මම මේ කතාව තුන හදන්න මම මේ කතාව හදුවා बड़े දැක්ක මේ මේ වෙන දේ දඩයක් කාර්ය එනවා පොරෝ අල්ලගෙන මේ ළමයා බේරන්න ඉතින් කතාවේ හැටියට මේ නරියාගේ බඩ පළල ආච්චිලියට ගන්න ආච්චිලියට ගත්තා හොඳයි බොහොම අපූර්ව නිර්මාණයක් ඉතින් නිර්මාණ පිටු මේ විදිහ ගමන කරනකොට ශ්‍රී ලාංකිකයෙක් විදිහට අපිටත් ආදම්බරයක් මේ වගේ රටක ඇවිල්ලා රණින් මේ මම 800කට අධික තරගකරුවන් පිරිසක් අතරින් තමයි අද දවසේදී ඔබට මේ අවස්ථාව ලැබුණේ ඉතින් අනාගත බලාපොරොත්තු මොනවද මේ විශේෂයෙන් සම්බන්ධව මම අනාගත බලාපොරොත්තු මේ අවුරුද්දේ තියෙන ඔලිම්පික්ස් තියෙන ජර්මනි වල ඒක ඇවිල්ලා අවුරුදු 4කට වතා තියෙන ලොකු කම්පිටිෂන් එක මම ආසයි මේ ටීම් එකත් එක්ක ගිහිල්ලා ඒකට සහභාගී වෙලා ගෝල් එකක් ගේන්න ආසාවක් තියෙනවා පස්සේ මම ආසයි මගේ ශේෂ්ත්‍රය තවත් මේ ළමයින්ට උගන්වන්න ආසාවක් තියෙනවා මගේ මේ කරන දේවල් අනාගතේ उदार संकल मेरटे मैंने इंग्लासना लभुना श्रीलांक अभी वासना अब श्रीलांक व्यवस्था उदाहरण अभी शुभपतना अभी आई दस गोल्ड मेडल गोस टू विपुला अतुकराले फ्रॉम लेस्टर Vipula Atukaroli, please be here. Yes, recognize his name. And thanks to Judy Robinson from Alaska Seafood. £150,000. There is a check here, ladies and gentlemen. I'm not sure what it is. £200. Well done, that's £100 each. I'll see you now. Well done. The Manoir of Cat Saison in New Milton. This year's Naoko gold medal and first in class. Well done. Indika Jayasena, that's another medal. Well done. Very, very talented lady, ladies and gentlemen. අද දවසේ දී වාසනාවන්තයන් වාසනාවන්තයන් ස්වාගෙන යනකොට අපිට තම ශ්‍රී ලාංකීය රණින් අගයුම් ලැබූ වාසනාවන්තයෙක් මුණ ගැසුණා ඒ තමයි ඉන්දිකා ජයසේන මහත්මිය. ඔබට අද දවසේ දී රන් සම්මානයක් ලැබිලා තිනවා මේ සම්මානය ගැන යමක් සඳහන් කරනවා. මේ සම්මානය සීනිමල් කලාවට හම්බෙච්ච සම්මානයක්. මේ සම්මානයේ නිර්මාණය
තනිකරම සීනි වලින් කරලා තියෙන්නේ. එතකොට මේකට රන් පදක්කමක් විතරක් නෙමෙයි, ඒ රන් පදක්කම් අතරෙනුත් වැඩිම ලකුණු ගත්ත රන් පදක්කමට හිමි වෙන සම්මානයක් හිමි වුණා. ඒක තමයි මේ තියෙනක. ඒතර ඔබ මම දන්නේ මීට පස් වතාවක් මේ තරගය. මේක අවුරුද්දක් අර අවුරුද්දක් තියෙන තරගයක් හිතන්නේ. මම මේ පස්වෙනි වතාවට තමයි මේකට සහභාගී වුණේ. ඒතර මේ වතාවල් පහේදීම ඔබට සම්මාන ලැබුණා? ඔව් මේ මේ වතාවල් පහේදීම රන් සම්මාන ලැබුණේ නැහැ. නමුත් පොඩි සම්මානේ ඉඳලා තමයි අද මේතනට ආවේ. මීට කලිනුත් මේ වගේම රන් සම්මානෙකුත් ඒකේ පන්තියට හිමි ඉහළම සම්මානෙත් හම්බ වෙලා තියෙනවා. ඔබ මම දන්නේ වසර කීයක් පුරාවට මේ ශිෂ්‍යය දැන් ඉඳලා ඉන්නවද? මම ඇත්තටම මේ රටේ නම් වර්ෂ 2000 තමයි මේ තරඟවලට සහභාගී වෙන්න පටන් ගත්තේ. ලංකාවේ ඉඳලා බලනකොට දැන් අවුරුදු 20ක් විතර ඇති. හොඳයි, දැන් ඔබ මේ නිර්මාණත් එක්ක මොන වගේ ඉදිරි ගමනක්ද යන බලාපොරොත්තු වෙන්නේ? මම ගොඩක් අමාරුවෙන් මේක ඉගෙන ගත්තේ. ලංකාවෙන් ගෙනාපු දැනුමත් එක්කම මම අවුරුදු 7ක් බ්‍රිතාන්‍යයේ ඉගෙන ගත්තා. මෙහි තියෙන ගොඩක් ප්‍රසිද්ධම ඉස්කෝලේක තමයි මම ඉගෙන ගත්තේ. ඉතින් මම මේ ලබාගත් දැනුම කිසිම අඩුවක් නැතුව මට ලංකාවට දෙන්න පුළුවන් නම් ඒක තමයි මට ලැබෙන ලොකුම සම්මානය කියලා මම හිතුවා. හොඳයි, එහෙනම් මේ ඔබේ සම්මානයට මම හිතන්නේ සම්මානයක්ම ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මම හිතන්නේ ඔබ වගේ දක්ෂ ශිල්පිනියන්ගේ දේවල් ලබා ගන්නට අපේ ශ්‍රී ලාංකීය පුද්ගලයන් වාසනාවන්ත වෙයි කියලා අපි විශ්වාස කරනවා. එහෙනම් මේ නිර්මාණ මෙහෙම කරලා අද දැන් 800 ගණන් තරඟකරුවන් අතරින් රන් සම්මානයක් ලබා ගන්නට අය වාසනාවන්ත වුණා එක්සත් රාජධානියේදී. නමුත් ශ්‍රී ලාංකික විදිහට අපිට ආඩම්බරයක් රටට ආඩම්බරයක්. ඒ නිසා ඔබේ ගමනට අපි සුබ පතනවා. This one, well, I've known Indica for many times and from Burma, yes, and from NEC, yes, 12 years. And 12 years is it, yes, that's very good. Yeah. And anything about the competition, how do you like about this reading, Indica is I think she gets better and better every year, yeah, so she listens to what I tell her, you see, that's very important. Some people go off and do exactly their own thing and don't listen. Indica just listens. Cool. I love the movement. It's very good. Very nice. The movement is splendid. And the flowers are really made very well. There were one or two questions on the taping. Okay. But nothing significant, otherwise you wouldn't have got a gold medal. මේ ජයග්‍රහණය අතරේ තවත් ජයග්‍රහණය ලැබූ ශ්‍රී ලාංකීය වාසනාවන්තය දෙන්නෙක් මාත් එක්ක ඉන්නවා. ශිහාන් දංගල්ලයි නිශාන්ත මාත් දෙදෙනා. නිශාන්ත මාත් ශිහාන් හිල්ටන් හෝටලේ තමයි වැඩ කරන්නේ. ඔබේ නිර්මාණය ගැන යමක් සඳහන් කරොත්? මමත් පාර්ටිසිපේට් වුණේ ඩෙකරේටිව් එක්සිබිට් කියන ෂුගර් වලින් කරන ඩෙකරේටිව් එකක්. ගිය අපි හැම අවුරුද්දෙම අපි පාර්ටිසිපේට් කරනවා. මේ අවුරුද්දෙත් පාර්ටිසිපේට් කරනවා. නිශාන්තගේ නිර්මාණය? මම නිර්මාණ දෙකක් ඉදිරිපත් කරා. වෙඩින් කේක් එකක්, තව ඩෙකරේටිව් එක්සිබිෂන් මිනේචර් කියන සයිස් එකෙන් දෙකම මට මෙරිට් එකක් ලැබුණා. ශ්‍රී ලාංකික විදියට දැන් මේ වගේ රටක ඔය වගේ සම්මානයක් ලැබුණා මොකක්ද දැනෙන හැඟීම? ගොඩාක් සතුටුයි. ස්පෙෂලි අපිව මේ වගේ දෙයකට ගන්න එකට අපි බොහොම සතුටු වෙනවා. මට කියන්න තියෙන දේ මේ ඔබ හැමතෙම ගොඩක් සතුටුන්ත වෙනවා. මේ ගැන ඉදිරිපත් කිරීමක් කළා. එහෙනම් දැන් ඇත්තටම අපිටත් ආඩම්බරයක්, රටටත් ආඩම්බරයක් ශ්‍රී ලාංකාවේ විදිහට මේ වගේ ජයග්‍රහණ අන්තර්ජාතික මට්ටමේ ලබා ගැනීම සම්බන්ධව ඉදිරි ඔයගොල්ලෝ කරන සියලු කටයුතු සාර්ථක වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඇත්තටම මම පොඩි කාලේ නම් මගේ ආසාවක් වුණා මේ කේක් ගැන ඉගෙන ගන්න. මේ ලන්ඩනට ආවට පස්සේ තමයි මට ඉන්දිකා හම්බුනේ. ඉතින් එයා මේ ගොඩාක් වලදී ගෝල් වල ගොඩක් පාවිදස් වගේ අවුරුදු කීපතර මේ ගොඩක් පාරගෙන තියෙනවා. ඉතින් මට අද හරිම සතුටුයි. අදත් එයා ගෝල් වල දැන් ගත්තා. ඒ වගේ මෙයා ප්‍රසිද්ධ කාසුනා. ඉතින් හරිම සතුටයි ඒ වගේ ගුරුවරයෙක්ගේ ගෝලයක් ලැබීම ගැන. මොකද මේ ඉන්දිකා අපිට උගන්වනකොට ගුරු මුෂ්ටියක් නැතුව එයා හැමදේම අපිට ඉතා පැහැදිලිව මේ උනන්දුවෙන් අපිට කියලා දෙනවා. මේක ආඩම්බරයක් ඒ වගේ ගුරුවරු හම්බෙන්නේ හරිම කලාතුරකින්. සතුට වෙනවා මෙයා ඉන්දිකාගේ මේ සාර්ථකත්වය ගැන. මේ අතිරික ආදායම් මාර්ගයක් විදිහට මේ ඉන්දිකාගෙන් මේ කේක්
ඉගෙන ගන්නවා ඒකම මේ කේක් part time job එකක් විදියට කරගෙන යනවා ඇත්තටම අපි බොහොම ආඩම්බරයි ආගේ හැම දිනුමක් ගැනම හැම දෙයක් ගැනම මේ දිනුම පමණක් නෙමෙයි දැනට gold awards 29ක් යා ලබාගෙන තියෙනවා පළවෙනියටම ඉස්සර ඉන්දිකා කිව්වා වගේ merit award එකකින් පටන් ගත්ත එක දිග ගමනක් අවුරුදු 12ක් ඇතුළත තරඟ පහක් තුලින් සහ තවත් අනික් අයර්ලන්තයේ තිබුණ තරඟ සහ අනික් ජාත්‍යන්තර තරඟ වලින් මේ වෙනකොට gold awards 29ක් අරගෙන තියෙනවා ඉතින් අපි පවුලක් වශයෙන් මමත් මගේ දරුණුත් ඉතාමත් සන්තෝසයි අපිට පුළුවන් හැම උදව්වක් මෙයාට කරනවා ඒ ගැන ඉතින් ඒ දිගු ගමන තව ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙනවා සහ ඒ දැනුම හැමෝමත් එක්ක බෙදා ගන්නත් බලාපොරොත්තු වෙනවා ඒ සඳහා අපි ඉන්ටර්නැෂනල් ඇකඩමි ඔෆ් ෂුගර් ක්‍රාෆ්ටින් කියලා ආයතනයක් පිහිටෙව්වා මේ දැනට අවුරුද්දකට විතර කලින් අපි ඒක තවදුරටත් වැඩි දියුණු කරන්න බලාපොරොත්තු වෙනවා ඒ දැනුම බෙදා ගන්න